මං ඇවිල්ලා මගේ නම ලෝකේශ්වරන්. මගේ පුරවැසි භාවය ලංකාවේ. මං ජෝර්දානට ඇවිල්ලා අවුරුදු 9ක් වෙනවා. මං මේ වැඩ කරන්නේ CMG Century Medical ආයතනයේ. ඉතින් මං ඇවිල්ලා අවුරුදු 9ක් වෙනවා ජෝර්දානයේ. ඉතින් ඇවිල්ලා මේ කට්ටියත් එක්ක වැඩ කරනකොට මගේ ගොඩක් සතුට මං ලබනවා. දැන් මෙහෙ ඇවිල්ලා අවුරුදු 9ක් මං ඇවිල්ලා ඉන්නේ සෙන්චරි මෙඩිකල් ආයතනයේ වැඩ කරන්නේ ප්‍රොඩක්ෂන් සුපර්වයිසර් විදිහට. ඉතින් වෙන කියන්න දෙයක් නෑ. ඉතින් ඒ වුණාට මෙහෙ ඇරලා තියෙන වර්කර් සෙන්ටර් කියලා අලුතෙන් ආයතනයක්. ඉතින් මං ගොඩක් සතුටු වෙනවා මේ වගේ තැනකට ඇවිල්ලා ගොඩක් නිදහස තියෙනවා සිකුරාදා දවස්වල. 1 කට්ටියට ඇවිල්ලා වැඩ කරන්න. 2 3 4 5 ඉතින් මං 6. ඒ ඉස්සර ඉස්කෝලේ කාලේ ඉඳලා මං සෙල්ලම් කරලා තියෙනවා හැම ස්පෝර්ට්ස් එකක් ගැනම ෆුට්බෝල්, රග්බි හැම එකම සෙල්ලම් කරලා තියෙනවා. ඉතින් මේ ඇවිල්ලත් ඒ වගේ ස්පෝර්ට්ස් එකක් සෙල්ලම් කරන්න බෑ. ඒ වුණාට මේ වගේ ජිම් එකකට ඇවිල්ලා පිටරට ඉන්නවා මඩගස්කර්, බර්මීස්, ජෝර්දාන්, again Bangladesh, India ඒගොල්ලත් එක්ක මං ජිම් එක සෙල්ලම් කරනවා. ඉතින් ජිම් එක සෙල්ලම් කරනකොට මගේ යම් කිසි දෙයක් දන්න දෙයක් මං ඉතින් ඒගොල්ලන්ට කියලා දෙනවා, ඒගොල්ලන්ට සපෝට් කරනවා. ඉතින් ලංකාවේ ඉඳලා මෙහෙ වැඩ කරන අපිට මෙහෙ රටේ කාලගුණය එච්චර හොඳ නෑ. සීතලයි, මාස 6ක් සීතලයි, මාස 6ක් රස්නේ. ඒ නිසා ඉතින් අපිට උදේ නැගිටලා උදේ 7ට නැගිටලා මේ සීතල කාලේ වැඩට යන්න ආපහු 5ට විතර ඔෆ් වෙලා ඇවිල්ලා අපිට නිදහසේ ඉන්න. ඉතින් අපි මේ වගේ තැනකට ඇවිල්ලා තමයි මේ නිදහසේ ඉවර කරන්නේ. ඉතින් කියන්න තරම් එච්චර මේකක් නෑ. ඉතින් උදේ නැගිටලා අපි ඉතින් මෙහෙ කෑම ඉතින් උදේ ඉතින් හැම දෙයක්ම ඉතින් මොකද අපි මෙහෙ ඇවිල්ලා වැඩ කරලා හැමදාම අවසර ඇවිල්ලා කරන්න දෙයක් නෑ. ඉතින් ඒ වගේ දෙයක් ඉතින් ඔය වගේ ස්පෝර්ට්ස් එකක් කරගෙන අපි හොඳින් ඉන්නවා.